වායු සමීකරණ යන්ත්‍රයකින් මොකක්ද වෙන්නේ? මේන් සිද්ධ වෙන ප්‍රධානම දේ තමයි කිසියම් අවකාශයක් සිසිල් කිරීම. ඒ කියන්නේ එම අවකාශයේ තාපය ඉවත් කිරීම. මේක වෙන්නේ කොහොමද? ඔයාලා දැකලා ඇති සාමාන්‍යයෙන් වායු සමීකරණ යන්ත්‍රවල ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ඒ ඉන්ඩෝ යුනිට් එක සහ අවුට්ඩෝ යුනිට් එක. මේ දෙකෙන් ඉන්ඩෝ යුනිට් එක සිසිල් කරන අවකාශය තුල සවි කරලා තියෙන්නේ. අවුට්ඩෝ යුනිට් එක සවි කරලා තියෙන්නේ අවකාශයෙන් පිටත. මෙහිදී ඉන්ඩෝ යුනිට් එකෙන් අවශෝෂණය කරන තාපය අවුට්ඩෝ යුනිට් එකෙන් බාහිර පරිසරයට නිකුත් කරනවා. මෙලෙස පිටවන තාපය රැගෙන යාමට මාධ්‍යයක් අවශ්‍යයි නේද? ඔව්, ඒකට තමයි රිෆ්‍රිජරන්ට් කියන්නේ. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී AC ගෑස් ගහනවා කියන්නේ අන්න ඒකට තමයි. මම කලින් කිව්වට මෙතන තාපය රැගෙන යනවා කියලා. සාමාන්‍යයෙන් තාපය උෂ්ණත්වයේ වැඩි තැනක ඉඳලා අඩු තැනකට නේද යන්නේ. නමුත් මෙතනදී සිද්ධ වෙන්නේ තාපය උෂ්ණත්වයේ අඩු තැනක ඉඳලා වැඩි තැනකට ගමන් කිරීම. මෙතන එතකොට ගැටලුවක් තියෙනවා වගේ පේනව නේද? අපි මේ දේ සිදුවන විදිහ විද්‍යාත්මකව විමසලා බලලා අපේ ගැටලුව නිරාකරණය කරගමු. වායු සමීකරණ ක්‍රියාවලිය චක්‍රයක්. ඒකට කියන්නේ වේපර් කම්ප්‍රෙෂන් සයිකල් කියලා. මේ වේපර් කම්ප්‍රෙෂන් සයිකල් එකේ ප්‍රධාන කොටස් හතරක් තියෙනවා. ඒ එවපරේටර් එක, කම්ප්‍රෙසර් එක, කන්ඩෙන්සර් එක සහ එක්ස්පැන්ෂන් වැල්ව් එක. මෙම චක්‍රය ගමන් කරන්නේ අපි මුලින් කිව්ව තාප ප්‍රවාහන මාධ්‍ය වන රිෆ්‍රිජරන්ට් එක. මෙහි එවපරේටර් එක තියෙන්නේ ඉන්ඩෝ යුනිට් එක තුල. එය වෙත අඩු පීඩනයක ද්‍රව තත්ත්වයේ පවතින රිෆ්‍රිජරන්ට් එක පැමිණෙනවා. මේ අවස්ථාවේදී රිෆ්‍රිජරන්ට් එක වායු සමීකරණය කරන අවකාශයට වඩා අඩු උෂ්ණත්වයක පවතින්නේ. මේ අවස්ථාවේදී එවපරේටර් එක හරහා වාත ධාරාවක් ගමන් කිරීමට සලස්වනවා. එවිට වාතයේ උෂ්ණත්වයට වඩා රිෆ්‍රිජරන්ට් එකේ උෂ්ණත්වය අඩු නිසා ද්‍රව තත්ත්වයේ පවතින රිෆ්‍රිජරන්ට් එක වාත ධාරාවෙන් තාපය උරාගෙන වායුවක් බවට පත් වෙනවා. වාත ධාරාවෙන් තාපය ඉවත් වෙන නිසා වාතය සිසිල් වෙනවා. ඉන්පසු වායුවක් බවට පත් වූ රිෆ්‍රිජරන්ට් එක කම්ප්‍රෙසර් එක වෙත ගමන් කරනවා. කම්ප්‍රෙසර් එක අඩු පීඩන වායුව අධි පීඩන වායුවක් බවට පත් කරනවා. විද්‍යාවේදී අපි භාවිතා කළ චාල්ස් නියමයට අනුව නියත පීඩනයේදී වායුවක පරිමාව උෂ්ණත්වයට අනුලෝම සමානුපාතික වන අතර බොයිල් නියමයට අනුව නියත උෂ්ණත්වයේදී පීඩනය පරිමාවට ප්‍රතිලෝමව සමානුපාතික වෙනවා. මේ සම්බන්ධ දෙක සංයුක්ත කළාම නියත පරිමාවක් පවතින විට පීඩනය උෂ්ණත්වයට අනුලෝමව සමානුපාතික වෙනවා. ඒ අනුව චාල්ස් සහ බොයිල් නියමයට අනුව සැලකූ විට කම්ප්‍රෙසර් එකෙන් පිටවන වාතයට ඉහළ පීඩනයක් පවතින නිසා ඉහළ උෂ්ණත්වයක් ගන්නවා. මේ උෂ්ණත්වය සාමාන්‍ය එලිමහනේ උෂ්ණත්වයට වඩා ඉහළ අගයක් ගන්නවා. අපි උදාහරණයක් විදිහට 70යි සෙල්සියස් පමණ අගයක් කියලා හිතමුකෝ. ඉන්පසුව රිෆ්‍රිජරන්ට් එක කන්ඩෙන්සර් එක වෙත පැමිණෙනවා. කන්ඩෙන්සර් එක මගින් සිදු කරන්නේ වායු තත්ත්වයේ පවතින රිෆ්‍රිජරන්ට් එක සිසිල් කිරීම මගින් ද්‍රව තත්ත්වයට පත් කිරීම. කම්ප්‍රෙසර්, කන්ඩෙන්සර් සහ එක්ස්පැන්ෂන් වැල්ව් යන කොටස් තුනම අවුට්ඩෝර් යුනිට් එක තුල තමයි පිහිටලා තියෙන්නේ. අවුට්ඩෝර් යුනිට් එකේ තියෙන ෆෑන් එක මගින් වාත ධාරා යොමු කරමින් කන්ඩෙන්සර් එකේ තාපය පරිසරය වෙත නිකුත් කරනවා. මේ අනුව එවපරේටර් එක මගින් උරා ගන්නා තාපය ඉවත් වන්නේ කන්ඩෙන්සර් එක මගින්. ඉන්පසුව ද්‍රව තත්ත්වයේ පවතින අධිපීඩිත රිෆ්‍රිජරන්ට් එක එක්ස්පැන්ෂන් වැල්ව් එක වෙත ගමන් කරනවා. එහිදී එක්ස්පැන්ෂන් වැල්ව් එක මගින් රිෆ්‍රිජරන්ට් එකේ පීඩනය අඩු කරනවා. කලින් සඳහන් කරපු චාල්ස් සහ බොයිල් නියමයන් එක්කර ව්‍යුත්පන්න කළ සමීකරණයට අනුව මෙලෙස පීඩනය අඩු කිරීමේදී උෂ්ණත්වය ඊට අනුලෝමව අඩුවීම සිද්ධ වෙනවා. ඒ අනුව එක්ස්පැන්ෂන් වැල්ව් එකකින් අඩු පීඩනයක් හා අඩු උෂ්ණත්වයක පවතින රිෆ්‍රිජරන්ට් එක එවපරේටර් එක වෙත ගමන් කරනවා. මෙලෙස වායු සමීකරණ යන්ත්‍රය ක්‍රියාත්මක වන විට දිගින් දිගටම මෙම චක්‍රය සිද්ධ වෙනවා. මෙම චක්‍රය සිදුවීම ස්වාභාවිකව සිද්ධ වෙන්නේ නැහැ. ඒ සඳහා ශක්තියක් ලබා දිය යුතුයි. එම ශක්තිය කම්ප්‍රෙසර් එක මගින් ලබා දෙනවා. ඔබට ගැටලුවක් මතුවෙන්න පුළුවන් එවපරේටර් එකකින් උරා ගන්නා තාපයට සමාන තාපයක්ද කන්ඩෙන්සර් එකෙන් ඉවත් කරන්න කියලා. නෑ, ඇත්තටම ඊට වඩා වැඩි තාපයක් ඉවත් වෙනවා. මෙම පද්ධතියට ශක්තිය තාපය ලෙස එවපරේටර් එකකිනුත් වායුව සම්පීඩනය කිරීමට ශක්තිය කම්ප්‍රෙසර් එකකිනුත් ලබා දෙනවා. එවිට ශක්තිය පිටවන අවස්ථාව වන කන්ඩෙන්සරයෙන් ශක්ති සංසිඳන නියමයට අනුව සෛද්‍යාන්තිකව එවපරේටර් එක මගින් ලබා ගන්නා තාපයක් කම්ප්‍රෙසර් එකෙන් ලබා ගන්නා ශක්තියත් එකතුවට සමාන තාපයක් පරිසරය වෙත නිකුත් වෙනවා.